ආයිබෝවන් සියලු දෙනාටම මෙඩිහෙල්ප් YouTube නාලිකාවෙන් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රතිජීවක ඖෂධ සම්බන්ධයෙන්. මේ වන විටත් ඔබ අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මොනවද මේ ප්‍රතිජීවක? ප්‍රතිජීවක කියන්නේ ඔබේ ශරීරයේ පවතින බැක්ටීරියාමය ආසාදන තත්ත්වයන් සඳහා ලබා දෙනු ලබන ඖෂධ කාණ්ඩයක්. මෙම ප්‍රතිජීවක ඖෂධ මගින් පැහැදිලිවම විනාශ කරනු ලබන්නේ ඔබේ ශරීරයේ පවතින බැක්ටීරියාමය රෝගකාරකයන් වෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි මේවට ඇන්ටිබයොටික්ස් ලෙස හඳුන්වන්නේ. ඇමොක්සිලින්, ක්ලොක්සසිලින්, ෆ්ලූක්ලොක්සසිලින්, සිප්‍රොෆ්ලොක්සසින්, කෝඇමොක්සික්ලේව් වශයෙන් වෙළඳ පොළ ප්‍රතිජීවක ඖෂධ පවතිනවා. ඔබේ අසනීප තත්ත්වයන් සඳහා ප්‍රතිකාර ගැනීමට ඔබ අනිවාර්යයෙන්ම සුදුසුකම් ලත් වෛද්‍යවරයෙකු වෙත හෝ සුදුසුකම් ලත් වෛද්‍ය මධ්‍යස්ථානයක් වෙත ගමන් කිරීම අනිවාර්ය වෙනවා. ප්‍රතිජීවක ඖෂධයක් ඔබ වෙත වෛද්‍යවරයෙකු නිකුත් කළහොත් එය වෛද්‍යවරයාගේ උපදෙස් පරිදි නිසි ආකාරයෙන් ලබා ගැනීමට ඔබ වග බලාගත යුතු වෙනවා. එසේ නොවන විටදී ප්‍රතිජීවක ලබා ගැනීම නිසා ඇතිවන විවිධ සංකූලතා සඳහා ඔබට මුහුණ දීමට සිදු වෙනවා. එබැවින් ඔබ නිසි වෛද්‍ය උපදෙස් මතම පමණක් ප්‍රතිජීවක ඖෂධ ලබා ගැනීමට කටයුතු කරන්න. ප්‍රතිජීවක ලබා ගැනීමේදී ඔබ පිළිපැදිය යුතු තවත් කරුණක් වන්නේ වෛද්‍යවරයා ඔබට ලබා ගැනීමට පවසන නිවැරදි මාත්‍රාවෙන්ම ඖෂධය ලබාගත යුතු වීමයි. ඔබට මිලිග්‍රෑම් 500 පෙත්තක් ලබා ගැනීමට වෛද්‍යවරයා නිර්දේශ කරන්නේ නම් ඔබ අනිවාර්යයෙන්ම මිලිග්‍රෑම් 500 පෙත්තක්ම පමණක් ලබාගත යුතු වෙනවා. එයට වැඩි ප්‍රමාණයක් හෝ එයට අඩු ප්‍රමාණයක් ලබා ගැනීම සුදුසු වන්නේ නැහැ. බොහෝ විට වෛද්‍යවරයෙකු විසින් ප්‍රතිජීවක ඖෂධ නිකුත් කරනු ලබන්නේ ඔබේ ශරීරයේ බර අනුව. එම නිසාවෙන් නිවැරදි මාත්‍රාව ලබා ගැනීම අනිවාර්ය වනවා. ඒ වගේම සැලකිලිමත් විය යුතු තවත් කරුණක් වන්නේ වෛද්‍යවරයා විසින් නිර්දේශ කරන ආකාරයටම අප විසින් ඖෂධය ලබා ගැනීම සිදු කළ යුතු වෙනවා. ප්‍රතිජීවක ඖෂධ සාමාන්‍යයෙන් දිනකට වරක්, දෙවරක් හෝ තෙවරක් ලබා ගන්නා ආකාරයෙන් වෛද්‍යවරු නිර්දේශ සිදු කරනවා. එම ඖෂධය මත පදනම්ව සිදු කරන ලබන නිර්දේශ නිසි ආකාරයෙන් ක්‍රියාත්මක කිරීමට ඔබ වග බලාගත යුතුයි. නිවැරදි කාලපරාසයන් තුළ ඔබ ප්‍රතිජීවක ඖෂධ ලබා නොගන්නේ නම් ඔබේ ශරීරය ප්‍රතිජීවක ඖෂධ සඳහා ප්‍රතිරෝධීතාවයක් දැක්වීමට හැකියාව තිබෙනවා. ප්‍රතිජීවක ඖෂධ ක්‍රියා කරන්නේ කෙසේද? මෙය සුලභ ගැටලුවක්. ප්‍රතිජීවක ඖෂධ මගින් සිදු කරනු ලබන්නේ ශරීරයේ සිටින බැක්ටීරියා සඳහා ගුණනය වීමට නුසුදුසු තත්ත්වයක් ඇති කිරීම, ඒ වගේම ඒවායේ ප්‍රජනක හැකියාව අඩපණ කිරීම, බැක්ටීරියාවේ රසායනික සංයුතිය වෙනස් කිරීම වැනි දේවල් ප්‍රතිජීවක ඖෂධ මගින් සිදු කරනවා. ඒ සියල්ලගෙන්ම සිදුවන්නේ අපේ ශරීරය තුළ බැක්ටීරියා තොර කලාපයක් බවට පත්කර ගැනීමට උපකාරී කිරීමයි. ඉතින් ප්‍රතිජීවක ඖෂධ නිසි මාත්‍රාවෙන් නිසි පරිදි ලබා ගැනීමෙන් ඔබට ඉක්මන් සුවයක් ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබ නිසි මාත්‍රාවෙන් නිසි කාල සීමාවන් අතර ප්‍රතිජීවක ඖෂධ ලබා ගන්නේ නැතුව ඔබට හැකි පරිදි, ඔබට සිතෙන පරිදි එක් වේලක් පමණක්, සමහර විට දින කිහිපයකට එක් පෙත්තක් වශයෙන් ප්‍රතිජීවක ඖෂධ ලබා ගැනීම මගින් ඔබේ ශරීරය ප්‍රතිජීවක සඳහා ප්‍රතිරෝධී විය හැකි. එනම් ඔබේ ශරීරයේ ඉන්න බැක්ටීරියා ප්‍රතිජීවක ඖෂධ සඳහා සංවේදීතාවයක් නොදක්විය හැකි. එය ඉතාමත් බැරෑරුම් තත්ත්වයක්. ඒ නිසා මතක තියාගන්න, ප්‍රතිජීවක ඖෂධ භාවිතා වෛද්‍ය උපදෙස් වලට අනුකූලව නිසි මාත්‍රාවෙන් නිසි කාල වේලාවන් අතරතුර ප්‍රතිජීවක ඖෂධ ලබා ගැනීම ඉතාමත් වැදගත්.
එමගින් ඔබට ඔබගේ අසනීප තත්ත්වයන් සඳහා වඩාත් ඵලදායී ලෙස ප්‍රතිජීවක ඖෂධ භාවිතා කිරීමට හැකියාව ලැබෙනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් වෙනත් දවසක හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.